හෙලෝ සුද්දා, මොකද වෙන්නේ ඉතින්? අලුත් ඉමෝට් එක කරකවලා බලමුනේ. හරි හරි, ඊට කලින් මේ කර නිකන් ආතල් එකට මම මේ කරකවන්නේ. ලංකාවේ ටොප් අප් ස්ටෝර් වල මිල වැඩි වෙලා තියෙනවා. ගන්න ගානටම ලංකාවේ අඩුම ටොප් අප් ස්ටෝර් එක තියෙන්නේ 90 වගේ. 90 තමයි අඩුවටම කරන්නේ. ආයෙ ඉතින් මම රෙකමන්ඩ් කරනවා 90 ටොප් අප් ස්ටෝර් එකෙන් ටොප් අප් කරගන්න කියලා. ස්පින් 15ක් තියෙනවා තව. ආන් දැක්කේ නේද? අම්මට සිරි ගරීනා. 15ක් ස්පින් තව 15ක් තියෙද්දි වැදුනේ ඈ. වාසිය ඈ. හරි. ස්පින් 44ක් තියෙනවා බලමු. වදීද කියලා. ඒකේ නෑ. ඒකෙත් නෑ 37යි. දැක්ක නේද? අඩෝ පට්ට ලකි ජෙම් තියෙන්නේ නෑ. ස්පින් 37න් බං. 37න් වැදුනේ ඈ. අඩෝ වාසියක් තමයි. ආ ඉතින් 90 ටොප් අප් ස්ටෝර් එකේ ජෙම් පට්ට අඩුයි වගේම බලපන් ලක් එක ඈ. තනිකර වාසියක්. තව ස්පින් 45ක් තියෙනවා. 40යි. 35යි. 30යි. අම්මට සිරි. දැක්කනේ 30. තව ස්පින් 30ක් තිබ්බා. කොහොමද නේ? ආ ඉතින් අර කප් එක. කප් එක නේ මං නම් කියන්නේ බෝලි උස්සන එක කියලා. ලොල් එක ආවේ නෑ. හරි බලමු ලොල් එකේ එන්නේ අන්තිමටනේ. අපරාධේ බඩුවක් ගන්න තිබ්බ සල්ලි නේ බං. හරි හරි ඒ විතරක් එපා. ඒ උඹට කෙල්ලෙක් නෑ නේද? කෙල්ලෙක් නැති එක මේක බලපන් ඉතින් ගේම් එක ගහලා ඉන්නේ. හරි හරි ඒක වැඩකුත් නෑ. ලොල් එක නම් කොහොමත් අන්තිමට වෙන්නේ වගේ. තව ස්පින් 18ක් තියෙනවා. හරි හරි එම් එන් දස් ගානක් තියෙනවනේ. දීලා බලමු. කොල්ලෝ ටොප් අප් කරගන්න නම් ටොප් කරගන්න. ඒ කියන්නේ පට්ට අඩුයි ඈ. මන්ත්ලියක් 2700ද කොහෙද අනිත් තැන් වල 2950ද කොහෙද. හරි එහෙනම් ලොල් එකත් ගත්තා. වාසියක් තමයි ඉතුරු ජෙම් ටික මේකට කරකවලා දාමු. YT එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි දැක්කනේ ඒකෙත් මම මේ නිකන් නෙවෙයි නිකන් ජෙම් ලකී කියලා බං. Facebook එක ෆලෝ පාරක් දාගන්න. මං Facebook උත් ඉන්නේ නෑ. Facebook එකේ තමයි වැඩිපුර මෝඩයෝ ඉන්නේ. හරි එහෙනම් බලමු අම්මට සිරි දැක්කනේ. මේක හරියන්නේ නෑ බං. උඹලා මුගෙන් ටොප් අප් කරන්න එපා. එතකොට මේ උඹලා ඔක්කොම ටික ගනීවි බං. බලන් පට්ට ලකි ජෙම් තියෙන. එහෙනම් කොල්ලෝ අපි.